ආයිබෝවන් සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Python වල තියෙන for loops කියන්නේ මොකක්ද කියලායි. සරලවම for loop එකක් කියන්නේ අපි මොකක් හරි collection එකක් වගේ දීලා දිනවා නම් අන්න ඒ collection එකේ හැම එකක්ම මේ for loop එකෙන් run කරලා ඒකට මොකක් හරි අපිට වෙනස්කම් වගේ කරන්න පුළුවන්. ඒ වගේම loops වර්ගත් කිහිපයක්ම තියෙනවා. ඒ අතරින් මම අද කරන්නේ for loops ගැනයි. මම මුලින්ම මෙන්න මේ විදිහට list එකක් create කරගන්නවා. මම මේකට list 1 කියලා දානවා. මේක ඇතුළට මේ විදිහට 1 2 3 කියලා දාගන්නවා. string type එකක් විදිහට. හරි ඊට පස්සේ මට දැන් ඕන කරලා තියෙන්නේ මෙන්න මේ එක කියන එක වෙනම print කරන්න, දෙක කියන එක වෙනම print කරන්න මේ විදිහට මේ list එක ඇතුළේ තියෙන elements වෙනම print කරන්න. මම දැන් මෙන්න මේ විදිහට print කියලා දාලා list 1 කියලා දානවා ඇතුළට. අපි මේක දැන් run කරලා බලමු මොකක්ද එන output එක කියලා. ඔයගොල්ලන්ට පේන ඇති මේ විදිහට වෙනම නැතුව මේ විදිහට තනි list එකක් විදිහට මේක print වෙනවා. දැන් මම මෙන්න මේ විදිහට for loop එකක් දානවා. for I in list 1 කියලා. ඊට පස්සේ මම මෙන්න මේක ඇතුලේ මෙන්න මේ I කියන එක print කරනවා. දැන් ඔයාලට පේනවාද මෙන්න මේ විදිහට 1 2 3 4 කියලා එනවා. මේකෙදි වෙන්නේ අපි මුලින්ම මෙන්න මෙතන මේ විදිහට list එකක් define කරලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ list එක මේ මෙන්න මෙතනට ගන්නවා. ඊට පස්සේ මේ I කියන එකෙන් අදහස් වෙන්නේ මෙන්න මේ for loop එක රන් එකපාරකට මෙන්න මේ එක කියන එක ගන්නවා. ඊළඟ පාර මෙන්න මේකේ දෙක කියන එක ගන්නවා. ඊළඟ පාර තුන කියන එක ගන්නවා. ඊළඟ පාර හතර කියන එක ගන්නවා. ඒ විදිහට මේ list එක ඇතුලේ තියෙන objects පිළිවෙලින් එක එක මෙයා වෙන වෙනම ගන්නවා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට මෙතන අන්තිමටම මෙන්න මෙහෙම එළියට ගිහිලා I print කරොත් එහෙම එන්නේ මොකද්ද කියලා බලමු. ඔයාලා වෙනදී අන්තිමට වෙන්නේ 4 කියලා. මොකද මේකේ I අන්තිමටම ගන්නේ 4. එතකොට I සමාන වෙන්නේ අන්තිමටම 4. දැන් මෙතන මේ 4 කෙනෙක් අයින් කරොත් එහෙම I අන්තිමටම සමාන වෙන්නේ 3ට. ඔයාලා වෙනදී මෙතන 3 කියලා තියෙනවා. ඉතින් අපිට මේ විදිහට මෙතන හැම එකක්ම නොගෙන අපිට තව මේකට මෙන්න අර අපි කලින් කරා වගේ මෙන්න මේ විදිහට දාලා ගන්න පුළුවන්. මම මෙතන එකේ ඉඳලා 3 දක්වා කියලා දානවා. මම මෙතන උඩ දානවා 4 කියලා. දැන් මේක රන් කරද්දී එහෙම බලමු මොකද්ද වෙන්නේ කියලා. ඕගොල්ලෝ වෙනදී මේක 2 3 කියලා එනවා. මොකද මේ එක කියන්නේ 2 ඊට පස්සේ 3 ඊට පස්සේ එකක් අඩුවෙන් ගන්න නිසා මේ දෙක විතරයි යන්නේ. ඉතින් මේ විදිහට අපිට මෙන්න මේ විදිහට අපිට for loops වලින් basic වැඩක් කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ මම දැන් මෙන්න මේ loop එක මෙන්න මේ for loop එක මකනවා. ඊට පස්සේ මම මේ විදිහට ආයෙ අලුතෙන් for මෙතන අපිට I නැතුව වෙනම මොකක් හරි ගන්න පුළුවන්. මම මේ විදිහට m කියලා ගන්නම්. මේ විදිහට අපිට ඕන දෙයක් මේ විදිහට type කරලා දාන්න පුළුවන්. ලේසි වෙන තමයි m කියලා තනි අකුරකින් ගත්තේ. දැන් මම මෙන්න මේ විදිහට list 1 කියලා ආයෙ දානවා. ඊට පස්සේ මම මෙන්න මේක ඇතුලේ if condition එකක් බලනවා. මෙතන මේ එන element එකක් දෙකට සමානයිද කියලා. ඉතින් මේ විදිහට අපිට m කියලා ගන්න පුළුවන්. m සමානයිද දෙකට කියලා. මොකද මෙතන දැන් තනි තනියෙන් එනකොට මේ තනි value එක මේ m වලට තමයි සමාන වෙන්නේ. පළවෙනි පාර ගිහිල්ලා මේ m වලට 1 සමාන වෙනවා. ඊළඟ පාර තමයි 2 සමාන වෙන්නේ. එතකොට මම මෙතන දානවා මේ විදිහට print කියලා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මෙතන f කියලා ගහලා ඔයගොල්ලන්ට කලින් මතකයි මම මේක ගැන කියලා දුන්නා. ඊට පස්සේ මම මෙන්න මේක ඇතුලේ මේ විදිහට උඩින් එන variable name එක දාගන්නවා. මේ විදිහට m කියලා දාලා මේක ඇතුලේ මම මේ විදිහට true කියලා දාගන්නවා. හරි මේක run කරාම ඔයගොල්ලන්ට පේනදී මෙන්න මේක විතරක් output එකක් විදිහට එනවා. මම මේකේ එළියේ මෙන්න මේ විදිහට print කියලා m දාගන්නවා. හරි ඔයගොල්ලන්ට එනවා පළවෙනි පාර 1 කියලා එනවා. මොකද මෙතන මේ m එක 1 වෙනවා. ඊට පස්සේ ඊළඟ පාර 2 වෙනකොට මේක ඔයගොල්ලන්ට පේනදී මේක මෙන්න මේක ඇතුළට ගිහලා true මේ condition එක true වෙලා මෙන්න මේක print කරනවා. ඊට පස්සේ ආයෙ මේකත් print කරනවා. අපිට මෙන්න මෙතන මේ විදිහට දෙපාරක් එන්නේ. අදින්න අපිට මෙන්න මේක else එකක් ඇතුළට දාන්න පුළුවන්. මම මේ විදිහට else කියලා මේ if condition එකට අදාළ else එක මේ විදිහට type කරනවා. මෙතනදී වෙන්නේ අපි මෙන්න මේක සමාන වුනේ නැත්නම් මෙන්න මේක වරන් වෙන්න කියලා. මම දැන් මේක run කරාම ඔයගොල්ලන්ට පේන ඇති මෙතන එක ඊට පස්සේ මේක සමාන වෙලා මේක true වෙලා මේක print වෙනවා. ඊට පස්සේ මෙන්න මේ ටික print වෙනවා. ඉතින් අපිට මේ වගේ ගොඩක් දේවල් for loops if conditions එක දාලා අපිට කරගන්න පුළුවන්. ඒ වගේම for loop එකක් ඇතුලේ තවත් for loop එකක් අපිට type කරන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්.